මෙන්න මේ ඔක්තෝබර් මාසේ 13 වෙනිදා ඔයාලට මතක ඇති OPPO සමාගමේ latestම devices 3ක් රිලීස් කරා. ඒකෙන් මම මේ වෙනකොට OPPO F17 Pro එක රිවිව් කරලා තියෙන්නේ. බලමු නැති කට්ටියට පුළුවන් මෙතන උඩ ක්ලික් කරලා බලන්න. ඒත් එක්කම රිලීස් වුණා OPPO F17 සහ ලංකාවට එනකන් කාලයක් මග බලන් හිටපු මෙන්න මේ OPPO Watch එක. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් කොහොම හරි Apple devices වලට තමයි මේ වෙනකොට තිබ්බ හොඳම ස්මාර්ට් වොච් එක තිබ්බේ. එයාලගේ iWatch එක. නමුත් Android වලට අපිට තාම ඒ වගේ ගොඩක් හොඳ වොච් එකක් අපිට මිලදී ගන්න හම්බෙලා නැහැ මේ වෙනකම්ම. හැබැයි ඒකට OPPO සමාගමෙන් හොඳ උත්තරයක් දීලා තියෙනවා. ඒ තමයි මෙන්න මේ OPPO Watch එක එයාලා එළියට දැම්මා මීට මාස කිහිපයකට කලින්. හැබැයි ලංකාවේ රිලීස් කරේ මේ මාසේ. මොකද කියනවා නම් මේ වෙනකොට මම පාවිච්චි කරලා තියෙන ෆීචර් රිච්ම ස්මාර්ට් වොච් එක තමයි මෙන්න මේ OPPO Watch එක කියන්නේ. මොකද කියනවා නම් මෙන්න මේ watch එක සම්පූර්ණයෙන්ම Apple Watch series එකෙන් inspire වෙලා තමයි මෙන්න මේක හදලා තියෙන්නේ. ඉතින් ඒකෙන්ද බය නැතුව මේ වෙනකොට තියෙන high end smart watch එක විදිහට හඳුන්වන්න පුළුවන් මෙන්න මේ OPPO Watch එක ගාණෙන් අඩු උනත්. මොකද මෙන්න මේ 46mm watch එක ඔයාලා ලංකාවේ ආසන්න වශයෙන් රුපියල් 49990කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 42mm smart watch එක ඔයාලට ආසන්න වශයෙන් රුපියල් 29990කට මිලදී ගන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් අද මග ළඟ තියෙන්නේ මේකේ 46mm watch එක. ඉතින් අපි බලමු box එකේ ඇතුලේ මොනවාද බලා ගන්න හම්බෙන්නේ කියලා. box එක ගත්තොත් ඉතින් ඔයාලට පේනවා ඇති සම්පූර්ණ Apple iWatch එක විදියටම තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මේ විදිහට box එක open කරගත්තට පස්සේ watch එක තියෙනවා. ඒ වගේ මේකට ඇවිල්ලා තියෙන magnetic charging dock එක සහ documentation බලා ගන්න පුළුවන්. ඉතින් ওই දේවල් විතරයි box එකේ ඇතුලේ තියෙන්නේ. දැන් අපි කතා කරමු මෙන්න මේ අලුත්ම OPPO Watch එක ගැන. ඉතින් මේක මම setup කරගන්න කලින් මේකේ තියෙන button and port සහ build quality එක ගැන කතා කරලා ඉන්නම්. මේ watch එකේ frame එක සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා කොටස සෙරමික් වගේම ප්ලාස්ටික් මික්ස් වෙච්ච මැටීරියල් එකෙන් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේකේ ස්ට්‍රැප් එක ගත්තොත් මෙයාලා කියන්නේ ෆ්ලූරෝ රබර් කියන මැටීරියල් එකෙන් තමයි මේක හදලා තියෙන්නේ කියලා. ඉතින් මේකින් ගොඩක් රබර් වලටත් වඩා ටිකක් හොඳ ෆීල් එකක් අපිට මෙන්න මේ watch එකේ ස්ට්‍රැප් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම watch එකේ දකුණු පැත්තේ අපිට බලා ගන්න හම්බෙනවා මල්ටි ෆන්ක්ෂන් බටන් එක. ඒ වගේම home button එක. ඒ වගේම charging dots 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි charging dock එකට connect වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මේ strap එක ගලව ගන්න පුළුවන් පොඩි buttons දෙකක් තියෙනවා. ගොඩක් ලේසියෙන් මේ strap එක ගලව ගන්න පුළුවන්. ඒත් එක්කම watch එකේ දකුණු පැත්තේ speaker එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකින් built microphone එකකුත් එනවා. ඉතින් ඒ කියන්නේ මේකින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව call answer කරන්න පුළුවන්, call කතා කරන්න පුළුවන්, videos බලන්න පුළුවන්, සින්දු අහන්න පුළුවන්. ඉතින් එහෙම බලද්දී ඇත්තටම මේක smart watch එකකට වැඩිය ටිකක් පොඩි ස්මාර්ට් ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. මොකද කියනවා නම් මෙන්න මේ OPPO Watch එකේ රන් වෙන්නේ Google WearOS එක. කොහොම නමුත් මෙන්න මේ watch එක ඔයාගේ device එකට connect කරගන්න ඔයාලට apps දෙකක් ඕන වෙනවා. එකක් තමයි Google එකේ WearOS එක සහ OPPO ලාගෙම Hey Tap Health app එක. ඉතින් අනිවාර්යෙන් මේ දෙකම install කරගන්න සිද්ධ වෙනවා. Google Wear එක විතරක් දාගත්තොත් ඉතින් මේකේ තියෙන limit function කිහිපයක් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි Hey Tap Health app එක පාවිච්චි කරොත් features කිහිපයක්ම ඊට වඩා වැඩියෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි ඒ ගැන කතා කරමු. මෙන්න මේ watch එකේ features ගැන කතා කරන්න කලින් මම මුලින්ම මේකේ screen එක ගැන කතා කරලා ඉන්නම්. මොකද මේ වෙනකොට පාවිච්චි කරපු ලස්සනම සහ ලොකුම screen එක තියෙන්නේ මෙන්න මේ OPPO Watch එකේ. මොකද කියනවනම් මොකද මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 1.91ක AMOLED flexible dual curve display එකක්. ඒ වගේ මේක 326ක පික්සල් ලගේකුත් තියෙනවා. ඒක සමහර ස්මාර්ට් ෆෝන් වලටත් වඩා වැඩි. ඒ වගේ මේක පික්සල් ඩෙන්සිටි ගත්තොත් 402යි 476 කියන අගෙන් තියෙන්නේ. ඒ වගේම 100%ක්ම DCI P3 සර්ටිෆයි කරලා තියෙනවා. ඉතින් ඒකෙන්ද මෙන්න මේ watch එකේ ඩිස්ප්ලේ ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. මේකට පාවිච්චි කරලා තියෙන ගොඩක් හොඳ ස්මාර්ට් ෆෝන් වලටත් වඩා හොඳ ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ OPPO Watch එකේ බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම තමයි මේකේ brightness level 5ක් බලා ගන්න පුළුවන්. අවුටෝ ඉන්න වෙලාවට දවල් 12කට උනත් මේකේ level 5ට දාගත්ත කියන්නේ එක මාර්ම brightness එකක් තියෙන. ඒ වගේම pixel ලගයත් ගොඩක් වැඩි හින්දා display එකේ sharpness උත් මාර්ම හොඳ මට්ටමක තියෙනවා. මොකද චූටි detail පවා කිසිම බොඳ ගතියකින් නැතුව ගොඩක් sharp අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම අර කලින් කිව්වා වගේ මේ වෙනකොට දැකලා තියෙන ගොඩක් ලස්සනම සහ හොඳම brightness තියෙන display වලින් එකක් තමයි මෙන්න මේ OPPO Watch එකේ තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ display ගැන කතා කරද්දී මේකේ bezels බැලුවොත්
බලපු ගමන් අපිට බෙසල් කොහෙද තියෙනවත් හොයාගන්න බෑ මොකද දෙපැත්තට හොඳට කර්ව් කරලා තියෙනවා ඒත් එක්කම මේකට ඔයාලා බ්ලැක් වැඩියෙන් තියෙන watch face එකක් ඉන්ස්ටෝල් කරගත්තොත් මේකේ බෙසල්ස් කොහෙද තියෙන්නේ කියලාත් හොයාගන්න බෑ ඒ තරම්ම මාරම ලස්සනට තියෙනවා ඉතින් මේක AMOLED ඩිස්ප්ලේ එකක් තියෙන හින්දා බ්ලැක් කියන්නේ ඩීප් බ්ලැක් අපිට මේකේ බලා ගන්න පුළුවන් කොහොම නමුත් දෙපැත්තට ස්වයිප් කරනකොට මේකේ තියෙන එජ් එක හින්දා මාරම ස්මූත් එකක් තියෙන ඒ වගේ මේකේ ටච් රෙස්පොන්සිව් එක ගත්තත් ගොඩක් හොඳයි ස්මාර්ට් ෆෝන් එකකටත් වඩා හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි මේකේ ස්පෙක් ෂීට් එක ගැන පොඩ්ඩක් කතා කරලෙමු. මේකේ අපිට බලා ගන්න හම්බෙන චිප්සෙට් එක ගත්තොත් Qualcomm Snapdragon Wear 3100 කියන චිප්සෙට් එක තමයි මේකේ මෙයින්ලි රන් වෙන්නේ. හැබැයි මේකේ තවත් චිප් එකක් බලා ගන්න පුළුවන්. ඒ තමයි Ambic Micro Apollo 3 කියන චිප්සෙට් එක. ඉතින් ඔයා normal විදියට මේ device එකේ වෙලාව විතරක් බලන වෙලාවට මේකේ රන් වෙන්නේ Ambic එක. හැබැයි මේකේ ටිකක් heavy task එකක් කරනකොට මේකේ රන් වෙන්නේ Snapdragon chipset එක. ඉතින් ඒකින්ද ගොඩක් හොඳ performance එකක් මට මේකේ බලා ගන්න හම්බුණා. මේක මම පාවිච්චි කරපු කිසිම වෙලාවක අඩුම ගානේ touch එකවත් slow වෙලා නැහැ. ඒ තරම ගොඩක් හොඳ smooth විදියට රන් වෙනවා බලා ගන්න පුළුවන්. මොකද මේකේ තියෙනවා 1GB RAM එකක් watch එකේ. ඒ වගේම 8GB storage එකකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ milliampere 430ක battery එකක් බලා ගන්න පුළුවන්. smartwatch එකකට එන ටිකක් ලොකු capacity එකක්. ඒ වගේම මේක charge කරගන්න OPPO සමාගමෙන්ම OPPO Watch flash charge එකකුත් දීලා තියෙන හින්දා ගොඩක් ඉක්මනින්ම මේ device එක charge කරගන්න පුළුවන්. හැබැයි කොහොම වුණත් මේක 100% charge කරගත්තොත් පැය 36ක් මේක එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මේක ටිකක් පොඩි යගයක් කියලා. හැබැයි Apple Watch එකක් එක්ක සංසන්දනය කරොත් ඒකට වඩා දෙගුණයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක power saving mode එකකට දාගත්තොත් ආසන්න වශයෙන් දවස් 21ක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේක ස්මාර්ට් විදිහට පාවිච්චි කරන්න බෑ watch එකක් විදිහට විතරයි. ඒත් එක්ක මේකේ sensors ගැන කතා කරොත් මෙන්න මේ OPPO Watch එක high end smart watch එකක්. ඒකින්ද මේ වෙනකොට තියෙන හැම sensor එකක්ම බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේක iWatch series 5 එකේ නැති sensors පවා අපිට මේක බලා ගන්න හම්බෙනවා. ඉතින් මේකේ full review එකේදී මම ඒක ගැනත් ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. මොකද මේකේ price එක ආසන්න වශයෙන් ₹49999 විතරක් වෙන හින්දා. කොහොම නමුත් මේක 5ATM water resistant පාසුකම තියෙනවා. ඒ කියන්නේ මීට 50ක් විතර වතුර යට හිටියත් මේක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කොහොම නමුත් අද මම කතා කරන්න ආවේ මේකේ unbox එක සහ first impression එක. හැබැයි මම කෙටියෙන් මේකේ features ටිකක් කතා කරන්නම්. full review එකේදී කතා කරන්න ඉතුරු කරන්න ඕනේ හින්දා. කොහොම නමුත් මෙන්න මේ smartwatch එකෙත් ලෝකේ තියෙන ගොඩක් high end smartwatch වගේම fitness activity tracking තියෙනවා. ඒ වගේම OPPO relax පහසුකම තියෙනවා. ඒත් එක්ක මම මේක දැක්ක ටිකක් විශේෂ feature එකක් තමයි 5 minute workout mode එක. මම මේ වගේ feature එකක් දැක්කේ Huawei Fit එකේ විතරයි. හැබැයි මේකෙත් අපිට බලා ගන්න හම්බෙන්නේ ගොඩක් හොඳට improve කරපු animation coach කෙනෙක්. ඉතින් ඔන්න විනාඩි 5කින් ටිකක් ඉක්මනින්ම exercise එකක් කරගන්න ඕන. මෙන්න මේ mood එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේ මම ඔයාලට කියවනේ මේක smartwatch එකකට වැඩිය ටිකක් පොඩි smartphone එකක් කියලා. මොකද මේක රන් වෙන්නේ Google WearOS එක. ඒත් එක්කම මේක අපිට බලා ගන්න හම්බ වෙනවා Google Play Store එක මෙන්න මේ watch එකේ. ඉතින් ඒකින්ද watch එකට support කරන apps කිහිපයක්ම මේකට download කරන්න පුළුවන්. Spotify, Messenger, calculator, watch faces සහ নানা ප්‍රකාර ගොඩක් දේවල්. ඉතින් ඒව ගැනත් මම ඔයාලට ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්නම්. කොහොම නමුත් ස්මාර්ට් වොච් එකක් ගත්ත මේකට එන watch faces අනිවාර්යයෙන්ම වැදගත් තැනක් ගන්නවා. මොකද ගොඩක් ස්මාර්ට් වොච් වල අපිට බලා ගන්න හම්බෙන්නේ ටිකක් 2D පැත්තට බර watch faces තමයි. හැබැයි ටිකක් unique watch face එකක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා අපිට Apple එකකට යන්න. හැබැයි Apple එක වගේම ඊටත් වඩා ගොඩක් හොඳට improve කරපු animation watch faces අපිට මෙන්න මේ OPPO Watch එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට දැකලා තියෙන ගොඩක් ලස්සනම watch faces තියෙනෙත් මෙන්න මේ OPPO Watch එකේම. මොකද ඔයාලට පේනවා ඇති මේකේ තියෙන ලස්සන watch faces මොන වගේද කියලා animation ඒවා. ඒ වගේම bubbles එකට ගියාම අපිට ඕන විදිහට මේක ඔබලා විනාශ කරන්න පුළුවන්. ඒක නම් මාරම experience එකක්. හැබැයි මේ වගේ animation watch face අපිට Apple එකෙත් බලා ගන්න හම්බුණානේ. හැබැයි කිසිම එකක නැති ටිකක් unique feature එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ තමයි AI outfit watch face එක. ඉතින් මේකෙදි නම් සරලවම සිද්ධ වෙන්නේ ඔයා හිතන්නකො මොකක් හරි ඔයාට පාටක් මෙන්න මේ watch face එකට දාගන්න ඕනි කියලා. එහෙම නැත්නම් ඔයා අඳින ඇඳුමට ගැලපෙන්න watch face එක හදාගන්න ඕනි කියලා. ඔයාලා කරන්න තියෙන්නේ අර මං කලින් කියපු Hey Tap Health Tap එකට ගිහිල්ලා AI outfit එකට ගිහිල්ලා ඉවරලා ඔයාලා කැමති ෆොටෝ එකක් මේකට import කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒවල capture කරන්න පුළුවන්. ඒ capture කරන වෙලාවේදී අන්නේ ෆොටෝ එකේ තියෙන colors එකතු කරගෙන ටිකක් ලස්සන unique pattern කිහිපයක් මෙයාම නිර්මාණය කරලා අපිට දෙනවා. ඉතින් එතනදී අපිට කැමති pattern එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතනදී අපේ ඇඳුමට ගැලපෙන්න සහ අපිට ඕන විදිහට කස්ටමයිස් කරන්න පුළුවන් AI outfit watch face එක තමයි මම මේකේ දැක්කපු යුනික්ම ෆීචර් එක අනිත් ස්මාර්ට් වොච් වලට එක්ක සංසන්දනය කරොත්. ඉතින් ඒක නම් මාරම ෆීචර් එකක්. මේකේ දැක්කපු ගොඩක් විශේෂම ෆීචර් එකක් මේක තමයි.
ඉතින් ඒ වගේම තමයි මේකේ ෆීචර්ස් ගොඩක් තියෙන හින්දා අපි ෆුල් රිවිව් එකේදී මේ හැම එකම එකින් එක කතා කරමු. කොහොම නමුත් මම මුලින් කතා කරේ නෑනේ මේ ජෙස්චර්ස් තියෙන මොන වගේද කියලා. ඔයාලට පුළුවන් මේක උඩ ඉඳන් පල්ලෙහාට ඩ්‍රැග් කරාම මේකේ තියෙන ෂෝට්කට් පැනල් එකට යන්න. ඉතින් මේකෙදී අපිට ඉම්පෝට් වෙන හැම ෂෝට්කට් එකක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා ඉඳන් උඩට ස්වයිප් කරාම මේකේ තියෙන නොටිෆිකේෂන් බලා ගන්න පුළුවන්. ඒ වගේම දකුණු පැත්තට ස්වයිප් කරාම Google Assistant පහසුකම තියෙනවා. ඒ වගේම මේක voice command දෙන්නත් පුළුවන්. ඉතින් කෝල් එකක් ගන්න මැසේජ් එකක් ටයිප් කරන්න ඔයාලට ෆෝන් එක අතට ගන්නම අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම වම් පැත්තට ස්වයිප් කරාම මේකට ඇවිල්ලා තියෙන සමහර ඇක්ටිවිටීස් කිහිපයක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම වෙදර් එක, ඒ වගේම ඩේලි ඇක්ටිවිටි එක, ඒ වගේම හાર્ට් රේට් එක. ඉතින් ඔය වගේ දේවල් කිහිපයක්ම අපිට මේකට ඇඩ් කරන්නත් පුළුවන්. ඒ වගේම මේක කස්ටමයිස් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන ඇප් ඩ්‍රෝ එක. ඔයාලට පේනවා ඇති ඒක නම් මාරම ස්මූත් විදිහට වැඩ කරනවා. මේ වගේ ගොඩක් ස්මූත් ඇප් ඩ්‍රෝ එකක් මම දැකලා තියෙන්නේ Apple එකේ විතරයි. ඉතින් එහෙම බලද්දී ඒකත් එක්ක කරට කර යන්න පුළුවන්. ගානෙන් භාගයකටත් වඩා අඩුවෙන් පාඩ කරන්න පුළුවන්. එකම ස්මාර්ට් වොච් එක තමයි මෙන්න මේ OPPO Watch එක. කොහොමවත් මම අර මුලින් කිව්වා වගේ මේකට SIM එකක් දාන්න බැරි වුණත් ෆෝන් එකට හැම කෝල් එකක්ම ආන්සර් කරන්න පුළුවන්. ඒ වගේම මේකෙන් මැසේජ් එකක් ටයිප් කරන්නත් පුළුවන්. පොඩි කීබෝඩ් එකක් තියෙනවා. කොහොම නමුත් මං කියවනේ මේක තමයි මම මේකට පාවිච්චි කරලා තියෙන ෆීචර් රිච්ම ස්මාර්ට් වොච් එක කියලා. ඉතින් ඒ කියන්නේ මේකේ තියෙන ෆීචර්ස් ගැන මං මේකේ ෆුල් රිවිව් එකේදී ඔයාලට අරගෙන එන්න. මොකද ටික දවසක් මමත් පාවිච්චි කරලා ඒක එක්ස්පීරියන්ස් කරන්න ඕනේ. ඉතින් ඒකින්ද ඔයා අහනවා නම් මේ වෙනකොට ගන්න තියෙන හොඳම ස්මාර්ට් වොච් එක මොකක්ද කියලා අනිවාර්යයෙන්ම ලෝකේ තියෙන ගොඩක් ලොකු බ්‍රෑන්ඩ් වල ස්මාර්ට් වොච් තිබ්බත් මට රෙකමන්ඩ් කරන්න පුළුවන් ගොඩක් ලස්සනම ගොඩක් ස්මූත්ම සහ ලස්සනම වොච් ෆේසස් තියෙන ස්මාර්ට් වොච් එක මොකක්ද කියලා අහුවොත් අනිවාර්යයෙන්ම කියන්න වෙන්නේ මෙන්න මේ OPPO Watch එක තමයි. ඉතින් මේක ඔයාලට version දෙකක් මිලදී ගන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ. මේ මගේ අතේ තියෙන 46mm එක. හැබැයි මේකේ 42ත් එනවා. ඒකත් මේකට වඩා රුපියල් 20000ක් අඩුයි. හැබැයි මීට වඩා ටිකක් පොඩි සහ ෆ්ලැට් ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. මොකද මේකේ තියෙන කර්ව් පැනල් එකක්. ඒත් එක්කම මේ වෙනකොට තියෙන ප්‍රීමියම් ඩිසයින් එකක්, ප්‍රීමියම් බිල්ඩ් එකක් සහ හයි එන්ඩ් ස්මාර්ට් වොච් එක තමයි මෙන්න මේ OPPO Watch එක. ඉතින් සල්ලි තියෙනවා නම් අනිවාර්යෙන්ම මම මේක මිලදී ගන්නවද කියලා පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම මේකේ තියෙන අඩුපාඩු මොනවද, මේකට ඇඩ් වෙන්න ඕන දේවල් මොනවද සහ මේකේ තියෙන ආසම ෆීචර් එක මොකක්ද කියලා මතකතුව පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් පාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.